හැමෝටම සුබ දවසක්. මගේ යාළුවනේ, ඔයාලා මේකත් වෙලා ඉන්නේ S3000 YouTube channel එකත් එක්ක. ඉතින් මගේ යාළුවනේ, අසනීප තත්ත්වයේ පසුනින්දා මට වීඩියෝ දාන්න බැරුණා. ඉතින් මම අද හිතුව ඔයාලට අලුත් වීඩියෝ එකක් ගේන්න. YouTube එකේ YouTube channel එකක් හදලා සල්ලි ගන්න බලාපොරොත්තු වෙන ඇඩ්සන්ස් වලට ඇප්ලයි කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙන කාරණා ටිකක්. ඒ වගේම YouTube channel එකක් පටන්ගෙන කරගෙන යන කෙනෙකුටත් ගොඩක් වැදගත් වෙයි. මම මේ කියන දේවල් ඔයාලා දෙපාරක් හිතලා බලන්න. ඔයාලගේ views වැඩි කරගන්න, ඒ වගේම watch hour ටික වැඩි කරගන්න මේ කරුණු අනිවාර්යෙන් ඉවහල් වෙයි. එහෙම නැත්නම් YouTube channel එකක් අලුතෙන් පටන් ගන්න ඉන්න කෙනෙකුට මේ වීඩියෝ ගොඩක් වැදගත් වී කියලා දෙන මේ තුන්ගොල්ලොටම ගොඩක් වටේ කියලා දෙන මගේ යාළුවෝ. ඉතින් මේ වගේ වීඩියෝ දෙන පුතා නරඹන්න subscribe කරන්න S3000 YouTube channel එක. ඉතින් මගේ යාළුවනේ, YouTube channel එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපේ සල්ලි හොයන්න බලන එක මාර්ගයක්. ඉතින් මෙතනදී ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද YouTube channel එකක් හදලා සල්ලි ගන්න විදිහ. මම YouTube channel එක හදන විදිහ ඉස්සරහට පෙන්වන්න. මම මේ කියන දේවල් චුට්ටක් හොඳින් අහගන්න. YouTube channel එකක් පටන් ගන්නකොට ඉස්සල්ලාම සල්ලි බලාගෙන YouTube channel එකක් පටන් ගන්න එපා. ඉස්සල්ලාම විනෝදෙර වගේ YouTube channel එකක් හදන්න. හරි, ඊළඟ ප්‍රශ්නේ තමයි මොනවද YouTube channel එකක් හදන්න හොඳ මාතෘකාව මොනවද? ට්‍රෙන්ඩින්ග් වෙන ටොපික් මොනවද? ඉතින් මෙතනදී යාළුවනේ, අද ලංකාවේ මේ වෙනකොට ට්‍රෙන්ඩින්ග් වෙලා තියෙන gossip, ඒ වගේම music වගේ දේවල් තමයි. ඉතින් මගේ යාළුවනේ, ඔයාලට මෙතනදී කියන්න තියෙනවා එක දෙයක්. ඉතින් මගේ යාළුවනේ, ඔයා YouTube channel එකක් හදන්න බලාපොරොත්තු වෙනවා, ට්‍රෙන්ඩින්ග් වෙන දෙයක් කොපි කරන්න එපා. ඉතින් ඔයාලට මෙන්න මේ ටොපික් ටික මම කරුණු පහක් කියන්න. මෙන්න මේවට ගැළපෙන විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ YouTube channel හදාගෙන views ගන්න. ඉතින් මේවා ගොඩක් ඉවහල් වේවි කියලා මම හිතනවා. ඉතින් පළවෙනි කරුණ විදිහට මම ඔයාලට කියන්න යන්නේ, ඔයාට පුළුවන් ඇඩ්වෙන්චර්ස්, එහෙම නැත්නම් ත්‍රාස්‍ය ජනක දේවල් නිර්මාණය කරන්න. ඒ වගේ දේවල් හරහා මිනිස්සු මේවා බලනවා. ඒ කියන්නේ ලංකාවේ ඔඩියන්ස් එක විතරක් නෙවෙයි, පිටරට ඔඩියන්ස් එක පවා මේ වීඩියෝස් බලන. උදාහරණයක් විතර ඔයාට, ඔයාගේ ළඟ තියෙනවා පොඩි ෆෝන් එකක්, ඔයාගේ යාළුවෝ දෙතුන් දෙනෙක් එක්ක කැලේකට හරි එහෙම නැත්නම් කොහේ හරි ලස්සන පරිසරයකට ගිහිල්ලා ඒ පරිසරයට අනුව ජීවත් වෙන්නේ කොහොමද, ඒ වගේ කූඩාරම් ඉදි කරලා, ඒ වගේම ඒ වගේ කෑම බීම උයාගෙන කන දේවල් පවා ඔයාලට මේ විදිහට ෆෝන් එකකින් රෙකෝඩ් කරලා වඩ පුළුවන් YouTube channel එකක් හදලා දාන්න. ඉතින් මේවා යාළුවනේ අලුත් දේවල්, මේවා මිනිස්සු බලන්න කැමති. ඉතින් අන්න ඒ වගේ ඇඩ්වෙන්චරස් දේවල්, සාහසජනක දේවල් මිනිස්සු ගොඩක් ආසයි. ඉතින් ඒ වගේ දේවල් පුළුවන් ඔයාලට හදන්න. ඔයාලා දන්නවා පිටරට පිරුණු චැනල්ස් තියෙනවා, සමහරක් චැනල්ස් තියෙනවා වයසක කට්ටිය කරන්නේ. එයාලා views මිලියන ගණන් ගන්නවා. එයාලා කරන්නේ කොහේ හරි ගිහිල්ලා මාළු අල්ලන විදිය පෙන්වනවා, එහෙම නැත්නම් අලුතින් කැලේකට ගිහිල්ලා කූඩාරමක් කොහොමද හදාගන්නේ, මෙන්න මේ වගේ දේවල් හදාන්නේ කොහොමද කියලා එයාලා කියලා දෙනවා. ඉතින් මේවට මිනිස්සු ගොඩක් කැමති. ඉතින් ඊළඟ එක තමයි, දෙවනි කාරණ තමයි, ඔයාට පුළුවන් ඔයාට තියෙන ටැලන්ට් එකක් පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට ඉන්දියාවේ එක චැනල් එකක් තියෙනවා යාළුවනේ, ඒක පුද්ගලෙක් කරන චැනල් එකක්. ඒ චැනල් එකේ ඒ පුද්ගලයා කරන්නේ දිනපතා එයා අප්ලෝඩ් කරන වීඩියෝ එක එක චැලෙන්ජ් දෙනවා. එයා සමහරක් දවස්වලට කෙහෙල් කැන් කනවා ටයිම් එකක් දීලා, සමහර දවස්වලට වටේ කනවා, එමත් සමහරක් දවස්වලට කුකුල් මස් ෆ්‍රයි කරපුවා කනවා ටයිම් එකක් දීලා. එයා ඒ දේවල් ටයිම් එකත් එක්ක කවුන්ට් කරලා විනාඩි 5ක එක පොඩි වීඩියෝ ක්ලිප් එකක් හදලා YouTube එකට දාන. ඉතින් මේවට views එන්නේ සාමාන්‍යයෙන් මගේ යාළුවනේ මිලියන ගණන් views එන්නේ. ඉතින් මෙන්න මේ වගේ පැත්තත් ඔයාලට පුළුවන් නම් ඒ වගේ ටැලන්ට් එකක් තියෙනවා නම් මම කියන්නේ කෑම කන්න කියලා, ඒ වගේ අමුතුම ටැලන්ට් තියෙනවා නම් ඒවා දාන්න. මොකද ඒවා තමයි මිනිස්සු හොයන්නේ. ගොඩක් දෙනෙක් කැමති මේ එන්ටර්ටේන්මන්ට් කියන ස්ටයිල් එකට තමයි, කන්සෙප්ට් එකට තමයි ගොඩක් කට්ටිය කන්නේ. ඉතින් කැමති. ඉතින් මගේ යාළුවන් මෙන්න මේ වගේ එකකුත් ඔයාලට හදන්න පුළුවන්. ඉතින් අංක තුනට මම ඔයාලට කතා කරන්නේ, ඔයාලට පුළුවන් ස්ලෝ මෝෂන් වීඩියෝ හදලා අප්ලෝඩ් කරන YouTube එකට. මේ ස්ලෝ මෝෂන් කියන වීඩියෝ හදන්න අලුතින් ඇප්ලිකේෂන්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේවා පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ස්ලෝ මෝෂන් වීඩියෝ හදන්න. ලෝකේ දැන්ට ට්‍රෙන්ඩින් වෙන
සිිස්ටම් එකක් තම මේ කන්සප් එකක් තම මේ ස්ලෝ මෝසල් කියෙන් උදාහරණයක් විදිරවා දන්නවා අර බැලුම් 10ක් විතර තියලා ඈතින්දන් ඊතලයකින් විදිනෝ එතකොට ඒත් එක්කම අර බැලුම් බෝල ටික ඊතලයේ වැදිලා ඒ ටික පුපුරගෙන ගිහිල්ලා වතුර විදින විදිී ඒ අමුතුම හැකිනී ගන්න ෂොට්ටික බලන්න මිනිස් ඩක්කාසේ වායට පුළන් ක්‍රියටව් අයිඩියස් සලින්මි ස්ලෝමෝෂන් ඇපලිකේෂන් එකක් ඩවන්නෝඩ් කරලා කැමරාවක් ෆෝන් එක ඉන්ස්ටෝල් කරලා වායාලට පුළුවන් වීඩියෝ ක්‍රියේට් කරන්න වාඩ ක්‍රියේටි අවඩිය තියෙනන මේක නතින් ඉති මේ වටත් මගේ යාලුනේ සාමාන්‍ය මිලියන ගනන් වියවස් තියෙන්නේ ඉතින් අපේ කට්ටිය කරන්නේ ගොඩක් කාගේ හරි ට්‍රෙන්ඩිං වෙන දෙයක් කොමඩි වීඩියෝ සදනවා එමත ඊමණි වීඩියෝ හදලා නති ඒවාගේ වීඩියෝසට ඇතරම නැහැ වියස් ඉතින් මගේ යාලුනේ මට මට ස්කිල් එකක් මේකයි කියලා මට හොයාගන්න බැරිලා තියෙනති මමත් බලන ඉදිරියට මේ වගේ චැනල් එකකට එලියට බහින්න ඉතින් මගේ යාලුනේ හතරට මම ඔයාලට කියන්න දෙන්න හතරට වැඩ පුළුවන් ඔයාට පුළුවන් මියසික් පැත්ත පුළුවන්න ඔයාට පුළුවන් සමහරක් සෝන් වලට වීඩියෝ කව හදන්න කව වීඩියෝ මෙන්න මේ වගේ දේවල් ගොඩක් මිනිස්සු බලනවා ඉතින් ඔයාලා තන ප්‍රසිද්ධ හින්දි සින්දු තියෙන ඊට පස්සේ ඔය රවුඩි බේබි වගේ ගොඩක් ට්‍රෙන්ඩින් වුණු සින්දු අර ඔයාලට පුළුවන් ඔයාගේ වෙනම මේකක් හදලා ඔයාලට දාන්න පුළුවන් ඒ වගේ දේවල් වලට මියුසික් කියන කියන්නේ ගොඩක් මිනිස්සු ඉල්ලන පැත්තක් අන්න ඒ වගේ දෙයක් කරලත් ඔයාලට පුළුවන් වියුස් ගන්න ඉතින් මේක අපි YouTube channel එකක් හදනකොට අපි නිතරම බලන ඕනේ යාළුවනේ ලංකාවේ ඔඩියන්ස් එකට වැඩි පිටරට ඔඩියන්ස් එක අල්ල ගන්න ඉතින් මෙතනදි මං කියන සමහරක් කටියට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක පුළුවන් වෙනත් ලැන්ග්වේජ් පුළුවන් ඉතින් සමහරක් වෙලාවට සමහරක් කටියට ලැන්ග්වේජ් බෑ ඉතින් මං ඒකයි කිව්වා ඔයාලට පුළුවන් ස්ලෝ මෝෂන් වීඩියෝ හදන්න සමහරක් කතා කරන්න නැති වීඩියෝ ඒ විදිහේ කන්සෙප්ට් එකක් දාලා ඔයාලටත් පුළුවන් ඉතින් පස්වෙනි එක මං කියන ඔයාලට පුළුවන් නම් කෑම හදන්න පුළුවන් නම් ඔයා YouTube channel ඔයා හදනවන ඔයා chef කෙනෙක් නම් එහෙම නැත්තම් ඒ සම්බන්ධයෙන් ඔයා දන්නවන පුංචි එක උදාහරණයක් විදිහට හිතන්න ඔයා බීම එකක් හදනවා කියලා මොකක් හරි ඔරෙන්ජ් ජූස් එකක් හදනවා ඒකට විනාඩි 5ක් වච්චන නැහැ නේද ඒක හදන ගමන් ඔයාට පුළුවන් ඒක යාළුවෙකුට කියලා හරි කට හරි කියලා ඒක වීඩියෝ කරලා අප්ලෝඩ් කරලා YouTube එකට දාලා ඔයාගේම channel එකක් create කරන ඉතින් මේවා ගොඩක් මිනිස්සු බලන්න කැමති දේවල් ඉතින් මගේ යාළුවනේ මේ විදිහ තව ගොඩක් දේවල් තියෙනවා ඒවත් මම කතා කරන්න ඉතින් ඊළඟට ඉතින් ඒ විදිහට හදලා වීඩියෝ වලට YouTube එකට දාන්න පුළුවන් මිනිස්සු බලන්නේ හැම වෙලෙම අලුත් දේවල් හොයන්න පරණ දේවල් නෙමෙයි ඉතින් මගේ යාළුවනේ හයවෙනි කරුණු විදිහට මම ඔයාලට කියන්නේ අලුත්ින් කන්සෙප්ට් එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට පුළුවන් නම් මෙන්න මේ දේවල් කරන්න ඉතින් මගේ යාළුවනේ මට මෙතනදි කියන්නම් බැර වුණච්ච දෙයක් තමයි ලෝකේ YouTube channel වල ලෝකේ වැඩිම subscribe ඉන්නේ gaming YouTube channel එක يعني game සම්බන්ධයෙන් තමයි ගොඩක් කට්ටි interest YouTube එකේ තියෙන අංග 1 2 වගේ ස්ථානවල තියෙන ගොඩක්ම ඔය gaming පිළිබඳ වීඩියෝ සම්බන්ධයෙන් තියෙන YouTube channel. ඉතින් මම දන්න එක YouTube channel එකක් තියෙනවා. එයා කරන්නේ හැමදාම game ගහනවා. game ගහලා ඒ කියන්නේ පිටරට කෙනෙක් ඒ වීඩියෝ upload කරන යා game එක අලුත් game එකක් ආපු ගමන් ඒක review එකක් දෙනවා. මෙන්න මේ game එක ගහන්න මේක, මේ විදිහට ගහන්න මේක. ඉතින් ඔයාලට ඔයත් game play කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඒ විදිහට game එකක් ආවට පස්සේ ඒක review එකක් දෙන්න ඒක කොහොමද play කරන්නේ. ඉතින් අන්න ඒ වගේ දේවල් ගොඩක් වටිනවා. ඉතින් ඔයාලට බලන්න ඉංග්‍රීසි language එක වගේම single language එකකුත් කරගෙන යන්න මේ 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 වගේ දේවල් තමයි trend වෙන්නේ ලෝකේ. ඉතින් දැන් ඉස්සර තිබ්බා සාමාන්‍ය ඊමණි ඊට පස්සේ ගොසිප් ගොසිප් කියන පැත්තත් ගොඩක් අලුත් අලුත් නෙමෙයි පරණ දෙයක්. ඉතින් මගේ යාළුවනේ ගොසිප් YouTube channel කරන කටියට ඉතින් මේ වෙනකොට නම් හැබැයි දැන් rules වෙනස් වෙලා ගොසිප් channel වලට දැන් ගන්න බෑ AdSense ගත්තේ වගේ තියෙනවා දැන් අලුත් ඒවට. මම දන්න විදිහට මේ rules අලුත් වෙච්ච නිසා හදන් ගන්න බෑ AdSense. ඉතින් මේක ගොඩක් අවාසි ගොසිප් කියලා කියන සාමාන්‍ය බැක්ග්‍රවුන්් එකේ ඉඳන් මොන හරි වචන දෙකක් දාලා ස්ලයිඩ් ස්ලෝ එකක් දාලා ඇනිමේෂන් පාරක් දාලා හදලා ඉතින් ඒ වත් එක්ක YouTube එකෙන් තීරණය කරලා තියෙනවා සාමාන්‍යයෙන් වැඩක් කරලා. කියන්නේ දැන් අශෙන්ලා එහෙම ඉන්නවා එයාලා සෑහෙන මහන්සි වෙලා ඊට වස්තිලා එහෙම ඉන්නවා එයාලා සෑහෙන මහන්සි වෙලා YouTube channel හදලා ඒ වීඩියෝ ක්‍රියේට් කරලා ඒ අප්ලෝඩ් කරලා සෑහෙන කාලයක් මහන්සියක් වියදම් කරලා තමයි වීඩියෝ හදන්නේ. ඉතින් එහෙම හදලා එයාලට views මෙච්චර ගාණක් එනවා. එතකොට gossip එකක් හදන කට්ටියට ඊට වැඩි views
තියෙන ඔයාලා දන්න පොඩි කොසිප්ස් එකකට සාමාන්‍යයෙන් අඩුම තරමේ 1 100යි කියවත් අඩුම තරමේ තියෙනවා views. ඉතින් ඒ කියන්නේ gossips සම්බන්ධයෙන් අපේ මිනිස්සු ගොඩක් ඉස්සරහින් ඉන්න gossip කාගේ හරි දෙයක් හොයන්න බලන්න ඉතින් මේවට ඉස්සරහට ඇඩ්සස් හම්බෙන්නේ නැති කියලා කියන්නේ ඒ වගේ තමයි. TikTok වලට තියෙනවා එම් third party TikTok කියලා කියන්නේ යාළුවනේ third party application එකක් කරා ගන්න වීඩියෝ මේ වීඩියෝ YouTube එකට දැන් දාන්න බෑ. තිබ්බේ වගේ මං හිතන විදිහට දැන් YouTube AdSense සමහරක් කියවෙ තියෙන සමහරක් කියවෙ නැහැ. ඉතින් අලුත් වෙන rules එක මේ TikTok කියන එකත් third party දෙයක් කියන්නේ තුන්වෙනි පාර්ශ්වයේ දෙයක් තමයි upload වෙන්නේ. ඒක නිසා YouTube එකම තීරණය කරලා තියෙන මේවා third party දේවල් copyright විදියට එහෙම නැත්නම් මේවා approve කරන්න නැති විදියට යාලා දැන් භාවිතා කරලා තියෙන මොකද දිනපතා අලුතෙන් YouTube channel නිර්මාණය වෙනවා. YouTube එකට ගොඩක් කට්ටිය views ගන්නවා. ඉතින් මෙන්න මේ දේවල් views ගන්නවා. ඊට පස්සේ යාලා AdSense වලට apply කරනවා. ඉතින් එයාලට මෙන්න මේ නිසා තමයි YouTube එකෙන් මෙන්න මේ තීරණ ටික aran තියෙන්නේ. ඉතින් ඔයා YouTube channel එකක් කරනවා නම් views ගන්න නම් මම මේ කියපු කරුණු පහ හය සම්බන්ධයෙන් පොඩ්ඩ හොඳට හිතලා බලන්න. මේ කියපු දේවල් ඇත්තටම ගොඩක් වැදගත්ද නැත්නම් වැදගත් නැද්ද කියලා ඉතින් මගේ යාළුවනේ පොඩි අදහසක් දුන්නේ. මේ ඔයාලට තියෙනවා නම් තමන්ගේ ස්කිල් එකක් එහෙම තමන්ගේම හොඳ හැකියාවක් එක ෆෝන් රිපේයරින් එක කම්පියුටර් රිපේයරින් එහෙම නැත්නම් මොනවා හරි ලැන්ග්වේජ් එකක් එහෙම නැත්නම් මොනවා හරි සබ්ජෙක්ට් එකක් උගන්වන්න පුළුවන් ඔයාලට පුළුවන් ඒවා YouTube එකට දාන්න. මොකද ඒවා ගොඩක් දේවල් මිනිස්සු බලන්න කැමතියි. ඉතින් ගොඩක් කට්ටිය ඊමණි වලට නැත්නම් views ඇත්තෙම නෑ වගේ ඊමණි වලට. ඉතින් මගේ යාළුවනේ ඔන්න ඔය වගේ දේවල් ඔයාලට කරලා ඔයාලට මේ AdSense කියන එක අරන් ඔයාලට පුළුවන් YouTube එක අරන් සල්ලි හොයන්න. ඉතින් මගේ යාළුවනේ YouTube channel එකක් පටන් ගන්න මුලින්ම කරන්න ඕනේ සල්ලි ගැන හිතන්න එපා. ඔය විනෝදෙට කරන්න ඩියුරේෂන් එක ඔයාට අවුරුද්දක් තියෙනවා. මේ අවුරුද්දක් ඇතුළත කාලේ ඇඩ්සන්ස් ඉල්ලලා ඔයාට අප්‍රූල් කර ගන්න පුළුවන්. ඉතින් YouTube වීඩියෝ හදනකොට තමන්ගේම දේවල් හදන්න එහෙම නැතුණු YouTube එකෙන් ඔයාලව බෑන් කරන්න පුළුවන් අනුන්ගේ දේවල් අප්ලෝඩ් කරා කියලා. ඉතින් මගේ යාළුවනේ ඒ වගේම තමයි තමන්ගේම කියලා දෙයක් නිර්මාණය කළා දාන්න තමන්ගේම නමක් හදාගෙන අනුන්ගේ වීඩියෝ කොපි කරලා දාන්න යන්න එපා. ඔයා YouTube channel එකට ගොඩක් අවාසිදායක වේ. ඉතින් මගේ යාළුවනේ අද වෙනකොට rules දවසින් දවස tight වෙලා තියෙනවා. ඒ කියන්නේ තද වෙනවා. මොකද YouTube හදන කට්ටිය ගොඩක් ඉන්න YouTube channel. ඉතින් මෙන්න මේ කරුණු ටික ඔයාලට මං හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයාලට ඕන නම් මං YouTube සම්බන්ධයෙන් ඉස්සරහට කතා කරන්නම්. මම දන්න දේවල් ටික ඔයාලට කියලා දෙන්න. ඉතින් මෙන්න මේවා තමයි මගේ යාළුවනේ YouTube සම්බන්ධයෙන් ඔයාලට හොඳ නිර්මාණාත්මක ටොපික් හදලා නැත්නම් කන්ටෙන්ට් හදලා ඔයාලට පුළුවන් views ගන්න. ඒ වගේම ඔයා channel එකක් හදලා නැත්නම් ඔයාට දාලා idea එකක් දැන් ඇවිල්ලා ඇති. මම මෙන්න මේ විදිහේ YouTube channel එකක් හැදුවොත් අනිවාර්යෙන් මිනිසුන්ගේ views ගන්න පුළුවන් කියලා. හරි ඉතින් මගේ යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් like එකක් comment එකක් share පාරක් දාන්න. ඔයාලා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කියනවා. ගොඩක් කට්ටිය YouTube සම්බන්ධයෙන් ගොඩක් උනන්දු එහෙම තමයි ඉන්ට්‍රස්ට්. ඒක නිසා තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මගේ යාළුවනේ පුළුවන් වෙලාවට මම වීඩියෝ දාන්නම් අලුතෙන් අලුතෙන්. වීඩියෝ බලන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න. ඔයාලට ගොඩක් දේවල් මේ channel එක හරහා ලබා ගන්න පුළුවන්. හරි මගේ යාළුවනේ ගීලේ නම් හැමෝටම සුබම සුබ දවසක්.